රණවීර වන්ගේ යෝජනා මාලාවක් මෙහිදී ජනාධිපති අපේක්ෂක දිලිත් ජයවීර මහතා වෙත පිරිනැමුණා. මාධ්‍යවේදිනී ශනාලි වඩුගේ මෙතනියට පූජ්‍ය බෙංගමුවේ නාලික ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය විශ්‍රාමික උසස් හමුදා නිලධාරීන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු පිරිසක් මීට එක්ව සිටියා. යුද්ධයේ තීරණාත්මකම මොහොතේ එය පරාජය කිරීම සඳහා එවකට හිටිය රජය පෙරලන්නට කුමන්ත්‍රණය කරපු ඔය උතුර දකුණ මාරු වෙච්ච ඒගොල්ලා අද කොහොමද රණවිරුවන් නවතන්නේ? මොන මාලිමාවෙන්ද හොයාගන්නට පුළුවන්? මොන දකුණද මොන උතුරද කියල මං අහන්නට කැමති. ඒ උන්නේ කරපු උත්සාහය සාර්ථක වුණා නම් අදත් අපි ජීවත් වෙන්නේ යුද්ධයක් ඇති රටක හෝ දෙකට බෙදුණු රටක. අපේ ජීවිතය පවා පරදුවට තබමින් මේ සොල්දාදුව අභිප්‍රේරණය කරන්නට හමුදා කඳවුරු වලට ගියපු පුද්ගලෙක් හැටියට නිකන් ටීවී එකේ ඇඩ් එකක් දාලා අපි වෙනුවෙන් අපි කියලා හිටියේ නෑ. මම කියනවා ඔබට ඔබේ නිල ඇඳුම හා සමාන වගකීමක් දැන් ඇවිල්ලා තියෙනවා. ඒ ඔබට තරුවෙන් දුන්න වගකීම, ඔබගේ තරුවෙන් දුන්න වගකීම තමයි මේ මහා ආදරණීය මව්බිම රැකගන්න. මේක විනාශ මුඛයට ගෙනියන තමන්ගේ පොතේම ලියලා දීලා තියෙනවනම් රණවිරුවන් දංගෙඩියට ගෙනියනවා කියලා පිටු 200ක් ගහලා මොන රණවිරුවද මේ පොතත් කියවලා මේ දේශද්‍රෝහීන්ට ඡන්දෙ දෙන්නේ? පිටු අංක 230 කියවන්නට කියලා අපි රණවිරුවන්ගෙන් නිල්ලා සිටිනවා කියවලා සුද්දගේ දංගෙඩියට යවන්නට කැමතිනම් අන්න ගහන්න තියෙනවා කතිරයක්. එහෙම නැත්නම් ඓතිහාසිකව රැකගෙන ආපු අපේ ප්‍රෞඩත්වය, අපේ වීරත්වය වෙනුවෙන් ඔබගේ උරහිස මත ගසා ඇති තරුව වෙනුවෙන් නම් ඔබ කටයුතු කරන්නේ මෙන්න තියෙනවා තරුව, ගහන්න තරුව ඉදිරියේ කතිරේ කියමින් මේ ආදරණීය ශ්‍රී ලංකාව රැක ගැනීමේ ඒ අවස්ථාව ලැබේවා.